සුබතර උදෑසනක් වේවා සියලුම දෙනාට. ගෞරවනීය අධ්‍යක්ෂකතුමනි, උපදේශකතුමියනි, ප්‍රසාද් බලපූර්ණ මැතිතුමනි, ආචාර්ය දරුවනි, දැන් තමයි කියන්න ඕනේ දැන් ගොඩක් වයස කෙනෙක්. ශිෂ්‍ය ශිෂ්‍යාවනි, ඔබ සියලු දෙනාටම ලැබුණු ඉතාම මහඟු අවස්ථාවක් මේ. වවුනියාව වගේ ප්‍රදේශයක ඉඳලා මේ අපේ දරුවන්ට මහ විශාල ලෝකයක් තියෙනවා දකින්නට, ඒ ලෝකය දකින්නට ධෛර්ය ශක්තිය ලබා දීමට සැලසුම් කළ මේ වැඩසටහන ඉතාම වටිනා එකක් කියලා මට දැනෙනවා. අපේ දරුවන්ටත් මහ ලොකු බලාපොරොත්තු තියෙනවා, මහ ලොකු හීන තියෙනවා. ඒවාට යන්න අපේ ආචාර්ය මණ්ඩලවල සියලුම දෙනා බොහොම මහන්සියෙන් කැපවීමෙන් වැඩ කරනවා. හැම අවුරුද්දකම වගේ ලොකු ප්‍රතිඵලයක් ගන්නවා අපේ දරුවෝ. මේ වතාවෙත් ඒ අවස්ථාවට ළඟා වීමට මේ සැලසුම් කළ වැඩසටහන ඉතාම වටිනා කර්තව්‍යයක්. ඉතින් මේ සඳහා නිබඳවම කැපවෙමින් මේ විය වියදම්, මේ ගමන, මේ කාලය, මේ හැම දේම කැප කරලා මේ අවස්ථාව උදා කර දීමට වෙහෙස මහන්සි වූ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සියලුම නිලධාරීන්ටත්, රාජකීය විද්‍යාලයේ ඒ මහත්ම මහත්මීන්ටත්, අපගේ ප්‍රසාද් බාලසූරිය මැතිතුමාටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ අවස්ථාව මේ විදිහට සැලසුම් කරමින් අපට ශක්තිය ධෛර්යය ලබා දුන්න අපේ අධ්‍යක්ෂකතුමාටත් උපදේශකතුමියටත් නන් අයුරින් මේක වෙහෙස මහන්සි වූ සියලු දෙනාටත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම දුර බැහැර ඉඳගෙන මේ කාලේ දරුවන් සමග මේ පැමිණි ගුරු ආචාර්ය මණ්ඩලය සැමටත් මගේ දිය පිරිනමනවා. සියලු දෙනාම එකතු වී මේ දරුවන්ට දකින්නට තියෙන ලෝකයට මං පෙත් විවර කර දෙන්නට සියලු දෙනාම ඇත කැපවීමෙන් වැඩ කරමු කියලා මම හැම දෙනාටම ස්තුතිවන්ත වෙනවා..